ආ කට්ටිය ඇවිල්ලා නේ. කට්ටිය වෙන සුබ උදෑසනක්. එහෙනම් ඉතින් අපි අද වැඩේ පටන් ගමු. රයිට් හරි අපි නම් වැඩේ පටන් ගමු. 1යි 2යි 3යි 4යි 5යි. හැමෝම ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඔයාලා ඇවිල්ලා ඉන්නේ අපේ අයි ක්ලිනික් එකට සම්බන්ධ වෙන්න. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ හොඳ ආයතනයක්. ඉතින් ඔයාලා අද ඉන්ටර්විව් කරන්න තමයි මේ ලැහැත් වෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් කතා කරලා බලමු කොහොමද ඔයාලගේ හැකියාවන්, මේකට තියෙන දක්ෂතාවයන් මොනවද කියලා. ඔයාලා කැමති නේද? ඔව් සර්. එහෙනම් අපි මුලින්ම ඔයාලට මම කවුද කියලා කියන්නම්. මම අධි අක්ෂි විශේෂඥ දෘෂ්ටිකෝන් කනක පාල. ගෑනු ළමයි දෙන්නෙක්, පිරි ළමයි තුන් දෙනෙක් අපිට ඉන්ටර්විව් එකට ඇවිල්ලා ඉන්නවා. අපි මුලින්ම මේ පිරි ළමගෙන් පටන් ගමු නේද? ඔබතුමා කියන්න බාන්න, ඇයි මනුස්සයෙක්ට කණ්ණාඩි දෙකක් ප්‍රයෝජනවත් වෙන්නේ? කණ්ණාඩි දෙකක් පෙනීම නැති කෙනෙක්ට ඒ පෙනීම ලබා ගන්න වගේම ඇස්වල ආරක්ෂාවට කණ්ණාඩි දෙකක් වැදගත් වෙනවා. මේක හොඳ උත්තරයක්. ඊළඟට අපි බලමු. ඔය කොනේ ඉන්න තඩි මල්ලි කියන්න බාන්න අපිට පෙනීමට උපකාර වෙන අවයව මොකද්ද කියලා? සර් කන් ගැට්ටයි නහයයි ඇස් දෙකයි. ඈ? ඇස් දෙක නම් හරි පුතා. හැබැයි කන් ගැට්ටයි නහයයි. නෑ සර්, මේ කන්නඩි දෙක තියෙන්නේ ඒව උඩනේ. ඈ?